මල් කෑල්ල වගේ නේ. නෑ. හොඳයි. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ මේ. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. ජපන් මල්ලි. වීඩියෝ කරමු. අයියෝ අයියෝ. කවුද මේ ජෝකි දාන්නේ? කවුද මේ කෑම හැදුවේ? කවුද මේ කෑම හැදුවේ? ඔව් එන්න මේ කෑම හදපු චෙෆ් මෙතනට. මේ ප්ලීස් කම්. කවුද මේ කෑම හදපු චෙෆ්? කවුද මේ කෑම හැදුවේ? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්න ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම ඔව් එන්න. ඔව් මේ කෑම හදපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම හැදුවේ? මමනේ සෑම් සර්. ආ උඹද කෑම හැදුවේ? මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්කුට්ටෝ. වත පණුවෝ. එහෙම දේවල් මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ.